ඔබ රැඳිලා ඉන්නේ GJ Spoken English channel එක වෙතින් ගෙන එන තවත් වටිනා වීඩියෝ එකක් සමගයි. අද මම ඔයගලන්ට කියලා දෙන්න හිතුවා දැන් ඉංග්‍රීසි කතා කරන්න යනකොට තවත් ඔබට ඇති වෙන ගැටලුවක් සම්බන්ධයෙන්. ඒ තමයි දැන් අපි කියනවානේ දන ගහන්න කියලා. කාට හරි දැන් ගුරුවරු දඬුවමක් විදිහට ළමයින්ට කියනවා දන ගහනවා හෝම්වර්ක් කරලා නැවා. හරි දන ගහන්න කියලා කියනවා. එමෙන්ම දන නවාගෙන තමන්ගේ ආගම අදහනවා වෙන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථාවලදී දන නවාගෙන කෙනෙක්ගෙන් යම් ඉල්ලීමක් කරනවා වෙන්නත් පුළුවන්. එවැනි වෙලාවටත් අපි දකිනවා දන නවාගෙන ඉන්නවා. ඉතින් මේ දන නවනවට එහෙම නැත්නම් දන ගහනවට මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලායි අද මම ඔබට කියලා දෙන්න යන්නේ. දන ගහනවට ක්‍රියාපදය kneel. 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 දන ගහනවා. ඉතින් මේකම අපි kneel down කියලාත් ප්‍රකාශ කරනවා. kneel down. දන ගහනවා. හරි. එතකොට දැන් මේ දන ගහනවා කියන එකේ එයා අර්ථ දෙකක් තියෙනවා. එකක් තමයි මෙන්න මේ ආකාරයෙන් දන හිස් දෙකම නවලා අපි දන ගහනවටත් අපි kneel එහෙම නැත්නම් kneel down කියනවා. ඒ වගේම මේ ආකාරයෙන් එක දන හිසක් එක කකුලක දන හිසක් නවා ගනිමින් සිටින වෙලාවටත් අපි මේ kneel එහෙම නැත්නම් kneel down කියලා ප්‍රකාශ කරනවා. on your knees. දැන් on your knees කියලා කියන්නේ දන ගහන්න විධානයක් ලෙස අපිට ඒක යොදා ගන්න පුළුවන්. on your knees. දන ගහන්න අපි කියන දනින් වැටෙන්න කියලා. ඉතින් ඒ වෙලාවට අපිට on your knees කියන්න පුළුවන්. දන ගහනවා. නැත්නම් දනින් වැටෙනවා. මම ඉස්සර දනින් වැටෙන්න කියලා අපි කියන්නේ. on your knees. Eunice! Don't take it. ඔව්. kneel කියන ක්‍රියාපදයේ ආකාර තුනම මම මෙතන දක්වලා තියෙනවා. බලන්න ඉන්ෆිනිටිව් එක එහෙම නැත්නම් ආරම්භක ක්‍රියාව වන්නේ kneel. ඒකේ අතීත අවස්ථාවෙන් වෙන්නේ අතීත අවස්ථා දෙකක් ඔබට පේනවා. එකක් තමයි knelt කියන එක. KNELT knelt. අනිත් එක kneel කියන එකටම ed යොදලා kneeled කියලා යොදා ගන්නත් පුළුවන්. ඒ ආකාර දෙකම පාවිච්චි කරනවා. ඒතර ඒකේ PP කියලා මම දාලා තියෙන කෙටියෙන්. ඒ කියන්නේ past participle කියන අවස්ථාව අතීත කාලීන කෘදන්තය. එතනදී ඔබ දන්නවා perfect කාල වර්ග passive වලදී අපිට ඒක යොදා ගන්න අවශ්‍ය වෙනවා. ඉතින් එතකොට මේ අර අතීත කාලයට එන දෙකමයි PP අවස්ථාව බවටත් පත් වෙන්නේ past participle වෙන්නේ. knelt එහෙම නැත්නම් kneeled. මේ වාක්‍ය බලන්නකෝ. දැන් මේක අතීත ක්‍රියාපදයේ තියෙනවා. දැන් kneel down කියන එක අතීතේතර knelt down කියලා යූස් කරන්න පුළුවන්. I knelt down to tie my shoes. I knelt down to tie my shoes. දැන් tie කියලා කියන්නේ ගැට ගහනවට ක්‍රියාපදය. එතකොට මේක ක්‍රියාපද දෙකේ වාක්‍යයක් විදිහට අපි ගන්නවා. I knelt down to tie my shoes. මම දන ගහගත්තා මගේ සපත්තු ගැට ගහ ගන්න. ඔව් ඒ වගේම බලන්න ඔහු දන ගහගෙනයි ඉන්නේ. ඒ කියන්නේ මේ වෙලාවේදී දන ගහගෙන ඉන්නවා කියලා මේ කියන්නේ. He is kneeling. he is kneeling කියලා කියන්නේ ඔහු මේ වෙලාවේ දන ගහගෙන ඉන්නේ. ඒ වගේම මම යනකොට ඔහු දන ගහගෙනයි හිටියේ. When I went, he was kneeling. he was kneeling past continuous වැකියක්. ඔහු දන ගහගෙනයි හිටියේ. එතකොට when I went, he was kneeling. මම යනකොට ඔහු දන ගහගෙනයි හිටියේ. මම යනකොට එයා දන ගහගෙන හිටියේ. මේ ආකාරයෙන් ඔබට kneel කියන ක්‍රියාපදයේ යොදාගෙන ඉංග්‍රීසි කතා කරන්න හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා ඔබ අදත් වටිනා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් එහෙනම් අපි තවත් දවසකින් හම්බ වෙමු.